අදත් අලුත් වීඩියෝ එකකින් අපි ඇවිල්ලා ඉන්නවා ඔයාලා ළඟට. අද අපි කියලා දෙන්න හදන්නේ ඔයාලා thumbnail එකේ දකින්න ඇති මොන හරි delete කරපු record එකක් කොහොමද අපි ආයෙත් ගන්නෙ. නැත්තම් deleted list එකක් නැත්තම් soft delete එකක් කියලා කියනවා. මේ ඔක්කොම terms ගැන අපි ඉස්සරහට කතා කරනවා. මම වැඩි විස්තර කියන්න යන්නේ අපි කෙලින්ම වීඩියෝ එකට. හරි හදත් අපිත් එක්ක හැමදාමත් වගේ සමීරයි එකතු වෙලා ඉන්නවා. සමීරයි හරි අද අපි කතා කරන්න යන්නේ මේ දැන් ටයිටල් එක දකින්න ඇතිනේ soft delete කියන්නේ. මොකක්ද soft delete? soft delete එක, force delete එක එහෙම මොකද කතන්දර ටිකක් තියෙනවා. ඇයි අපි ඒක use කරන්නේ? එතකොට මොකක්ද ඒකෙන් තියෙන අපිට ප්‍රයෝජනේ? මේ මොකක්ද මේ soft delete කියන්නේ? අපි පොඩ්ඩක් අන්නේ ඉගෙන ගනිමු. අපිට Laravel documentation එක පැත්තට යන්න. Laravel යන්න නිකන් soft delete ඒ මොකක්ද ඒක? soft delete අන්න හරි. මේ මොකද මේ තියෙන්නේ? ඕනේ. eloquent relationship වල තියෙන හරි මෙන්න තියෙනවා. soft delete මේ මෙයාලගේ තියෙනවා. හරිද? මේ තියෙනවා පොඩි function එකක්. soft delete කියලා මේ පොඩි method එකක්. හරිද? මේ soft delete එකෙන් අපි කරන්නේ අපි delete කරනවා ඒ ඇත්තටම delete කරන්නේ නැහැ. හරිද? ඒ කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. මේ අපි හිතමුකෝ මෙතන මේ ටික තියෙනවා. හරිද? මොනවා හරි වැදගත් important data ටිකක් මේ තියෙන්නේ මට මගේ to do list එකේ තියෙන. හරිද? ඕවා මගේ අතින් delete වෙන්න පුළුවන් නේද? හැබැයි delete වුණාම ආයෙක recover කරගන්නේ කොහොමද? recovery software එකක් දාලාද recover කරගන්නේ. නේද? එහෙනම් අමාරුයි. මේ ඒකට තියෙනවා ඒ වගේ තැන් වලට දාන්න සහ අපිට වටිනා කියන තොරතුරු ආරක්ෂා කරගන්න එකක් තියෙනවා. ඒ කියන්නේ අපි අතින් වැරදිලා delete වෙන එක නම වෙන එක මේව කරගන්න සහ ඒක recycle bin වගේ වැඩවලට මේ ඒ වගේ වැඩවලට use කරන්නත් පුළුවන්. මේ soft delete කියලා එකක්. ඒකෙන් වෙන්නේ අපි මේක delete කරාම කෙලිය මොඩල් එකෙන් ගන්නවා මේක delete කියලා. අපිට ආයේ ඒක delete තමයි. හැබැයි ඇත්තටම database එකෙන් delete වෙන්නේ නැහැ ඒක. ඒ කියන්නේ වෙන්නේ මෙහෙම දෙයක්. අපි ඒක දැන් අපි soft delete එකක් දැම්මහම අපි වෙන්නේ මේකට තව කොලම් එකක් ඇඩ් වෙනවා. deleted at කියලා. හරිද? ඒ delete ඒ කියන්නේ අපි delete normal delete එකක් කරාම එතකොට වෙන්නේ ඒ අදාළ කොලම් එකට වැටෙනවා අපි delete කරපු ඒ කියන්නේ අද ඒ දවස් ටයිම් එක ඒ කතන්දර ටික වැටෙනවා. එතකොට මොඩල් එකෙන් කියනවා හරි මේක delete තමයි. ආයෙ මේක ආයෙ හම්බ වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ පිටින් බලන එක්කෙනෙක්ට ඒ කියන්නේ සිස්ටම් එකේ එළියෙන් බලන එක්කෙනෙක්ට ඒක delete. ඒක නෑ. ඒ කියන්නේ එයා අතින් ඒක ක්ලික් වෙන්න පුළුවන්. හැබැයි delete. හැබැයි database එකට ඇවිදින් බැලුවොත් අපිට ඔන්න එක තියෙනවා. හරිද? එහෙම තියෙනවා. ඕනනම් අපිට තව සිස්ටම් එකේ තව පාර්ට් එකක් හදන්න පුළුවන්. ඕන අපි හදන සිස්ටම් එකේ deleted list එක කියලා එහෙම delete වෙච්ච ඒවා අරගෙන එහෙම ලොකු සීන් ටිකක් තියෙනවා. ඒක ගොඩක් දේවල් කරන්න තියෙනවා. ඒ කියන්නේ අර අපි නිතර පොඩියට කිව්වට මේකේ ටිකක් සංකීර්ණව යනවා එහාට. හරි. මේකේ මේ කොහොම හරි අපි අර ඇත්තටම delete කරන්න නැතුව delete කරන්න තමයි මේක use කරන්නේ. එතකොට software delete තියෙන එකක් කොහොමද ඇත්තට delete කරන්නේ? ඒවත් ප්‍රශ්නයක් තියෙනවානේ. ඒකට තියෙනවා force delete කියලා එකක්. force delete කරොත් සදාහටම යනවා. කෙලිම table එකෙන් delete වෙලා යනවා original විදියට. normal delete කරොත් ඒ කියන්නේ soft delete දාලා තියෙන එක. soft delete දාලා තියෙන option එක අපිට force delete කරොත් සම්පූර්ණයෙන් යනවා. නිකන් normal delete එක කරොත් යන්නේ නැහැ. ඒක delete කියලා mark වෙනවා විතරයි. හරිද? මේක ඒ කියන්නේ අපිට ඒ කියන්නේ සිස්ටම් ගොඩක් ඔය සමහර සිස්ටම් මෙහෙම හදද්දි මේ ගොඩක් මේ යූස්ෆුල්. කියන්නේ ගොඩක් දේවල් වලට. ඒ කියන්නේ හොරපවා යන්නේ ගොඩක් ඔය මේ soft delete එකේ මෙහෙම අහුවෙච්ච ඒවත් තියෙනවා ඒක. කියන්නේ කට්ටිය delete කරලා පිස්සු කරලා ඊට පස්සේ කරේ නැහැ කියන්නේ එහෙම ගත්තට පස්සේ database එක open කරපුවම ඔක්කොම ටික බඩු අතේ. මෙහෙම දේවලුත් තියෙනවා. හරිද? මේ ඒක අපිට ඒ කියන්නේ අපේ දැන් අපේ ප්‍රොජෙක්ට් එකක් එහෙම හදන්න තුනත් අපිට ඒක ඒ කියන්නේ යූස් කරන්න පුළුවන්.
මේ ඒ කියන්නේ delete කරලා දීලා හිතන්නකෝ දැන් අපි users ලා set එකක් ඉන්නවා user අපි delete කරලා දානවා delete කරලා අපිට පස්සේ ඕන වෙනවා මේ delete මෙයා පවුනේ delete කරේ ආපහු මෙයා restore කරන්න ඕන නේද ආයි අපිට restore කරන්නත් පුළුවන් එයාව නේද ඒ වගේ දේවල් කොහොමද කරන්නේ හරි මේ තියෙන්නේ අපේ අර මේක මේ අපේ project එක නේද අපේ project එක තියෙන්නේ ඒකේ database එකේ නේ database එක ගත්තොත් අපේ to do list එක මේකට තියෙන්නේ මෙන්න මේ ටිකනේ තියෙන්නේ මේකට තව අපිට දාන්න තියෙනවා මොකද්ද මේ පොඩි column එකක් හරිද ඒක දැන් අපි custom migration එකකින් දාමු කොහොමද custom migration එක ගහන්නේ දැන් මට මතකත් නැද්ද කොහෙද නේද අපි ගහමු custom migration එක හරි මේක අපි ගහමු right කලින් ගහපු ගන්න නැද්ද දාන්න නිකන් බලමු කොහෙද ගන්නවා වෙලාවට තියෙනවා පඩු තියෙනවා කලින් ගහපු එක නැත්නම් ඔය ඔක්කොම හොයාගෙන ඔය දිගේකට කරන්න ගියාම කොච්චර අමාරුද හරි to do එකේ දානවා soft delete and soft delete in to do table නම් හැදුවා හරි මෙන්න ආවා නේද මේකට මම soft delete එක දානවා අන්න මේ විදිහේ මෙන්න මෙච්චරයි දාන්න තියෙන්නේ soft delete එක ඕන ඉතින් අපි drop කරනවා drop කරන එක මේ දාන්නත් පුළුවන් ඒ කියන්නේ soft delete එකක් දාන්න එහෙම අයින් කරන්නේ මේ drop soft delete කියලා එහෙම දාන්න ඒක තියෙන්නේ හරි නිකම් soft delete කියන මේක දාන්න තියෙන්නේ දැන් අපි මේක migrate කරමු බලන්න php artisan migrate to do table එක දැන් මේක මම refresh කරන්නද පේනවද මේ deleted at කියලා column එකක් add වෙලා තියෙනවා නේද මොකක්ද ඒකේ වර්ගය මේ time stamp එකක් තියෙන column එකක් වැදිලා තියෙනවා නේද ඔන්න එහෙම එකක් වැදිලා තියෙනවා නේද හරි ඊට පස්සේ මේ soft delete එක වැඩ කරන්න නම් අපි දැන් to do table එකට දැම්මේ to do table එකට ඕක දාලා විතරක් මදි අපි ගිහිල්ලා modals වල to do එකේ මොකද දාන්න ඕනේ use soft delete කියලා මෙන්න එහෙම දාන්න ඕනේ. අන්න දැන් මේකේ ඒ කියන්නේ අර it's deleted that කියන column මෙහෙම මේ පිටවල වලට දාන්න ඕනේ නැහැ. මේ වර created that updated that වගේ තමයි ඒක default තියෙන. මේ soft delete කියන මේක දැම්මට පස්සේ මෙයාගේ තියෙන soft මේ table එකේ තියෙන soft මේ අර deleted that එක මෙයා detect කරලා ඉවරලා ඒ දේ කරනවා. හරිද? දැන් අපි මේවට normal delete එකනේ දාලා තියෙන්නේ. to do එකට යන්කෝ බලන්න. මෙතන මේ domain එකේ to do service එකේ මේ තියෙන delete එක නේද? delete එකේ මේ නිකන් normal delete එක දාලා තියෙන්නේ. හරිද? මම දැන් මේක delete කරනවා. මේ පළවෙනි එක delete කරනවා. delete වුණා. හරි delete වුණා හැබැයි මෙතනත් නැහැ. නෑ නේද? කිසි දෙයක් නැහැ. මෙන්න වැඩේ මේ දැක්කද? මෙතෙන්ට මේකක් වෙලා. ඒකෙන් මෙතෙන්ට මේ අඳුර ගන්නවා delete කියලා. ඔන්න මම මේ තව එකක් delete කරනවා. නේ? දැන් මේ දෙක නෑ මේ දෙක system එකේ user අනුව මේවා delete. ඉතල front end එකට කවදාවත් අර data ටික එන්නේ නැහැ. කෙලින්ම delete. හරිද? delete. හරි. ඔන්න soft delete එක. වැඩේ ඉවරයිනේ. ඉවරයි කොට ඉවර නෑ. තව තියෙනවා. තව ඊළඟට අපි හිතමු මට ඕන delete කරපුවත් එක්කලම ගන්න. නේද? කොහොමද ගන්නෙ? මට delete කරපුවත් එක්කලා ගන්න ඕනේ. මේවා විතරක් බෑ. නේද? අන්න ඒ ටික ඔක්කොම ටික මට ඕනි. මේ මට delete කරපුවා නැති ටික table එකේ තියෙන ඔක්කොම ඕනි. කොහොමද ගන්නෙ? අපි යොක් ගන්න මෙන්න මේ tasks all කියන එකෙන්නේ. නේද? මේකට අපිට සිද්ධ වෙනවා tasks with trash
කියන එකත් එක්කලා get කියන එක දාන්න සිද්ධ වෙනවා. මෙන්න with trash කියන keyword එක දැම්මට පස්සේ බලමු. අන්න දැක්ක අදර තිබ්බා වගේ ආව නේද ඔක්කොම ටික. මේවා delete වෙලා. හැබැයි තිබ්බා වගේම ඔන්න ඔක්කොම ටික ආවා. නේද? ඔක්කොම ටික ආවා. ඊට පස්සේ කොහොමද නිකන් delete වෙච්ච ඒවා විතරක් ගන්නෙ? only trash. නිකන් යට එකක් මම හදලා ගන්න ඕනේ එතකොට පැටර්න් හරි. පස්සේ කමෙන්ට් කරලා only trash. කටියෙන්ද පැටර්න් only trash එක ගත්තට පස්සේ මොකද වෙන්නේ? only trash එකේ තියෙන්නේ delete කරපුවා විතරයි. හරිද? හැබැයි අපි බලමු මෙතනින් මේ අපිට edit කරන්න එහෙම පුළුවන්ද කියලා. මේ edit එහෙම ක්ලික් කරාට වෙන්නේ නැහැ. මොකද හේතුව? මේක නල්ලු. මේ එන්නේ නැල්ලු. නල් එක අල්ලු වෙන්නේ. නල් එකක් එනවා කියන්නේ ඇයි? දැන් ඔය edit එක ක්ලික් කරොත් එහෙම කට්ටියට මතක නම් අපේ මෙන්න මේ edit මෙන්න මෙතන ඉන්න ගන්නේ get එකෙන් ගන්නේ. මේ edit එක මෙන්න මෙතන get එකෙන් ගන්නේ. හැබැයි get එකේදී get එකේදී ඒක එන්නේ නැහැ. හරිද? හැබැයි මේක අපි විත්‍රස් කියන එක දැම්මොත් එහෙම මෙතෙන්ට අන්න එතකොට වැඩ. හරිද? මේක දාලා නැතිනම් එන්නේ නැහැ. ඒ කියන්නේ එහෙම ගන්නවා නම් ඒවා දාන්න ඕනේ ඒක. හරි. අන්න ඒ වගේ. හරිද? දැන් අපි ගත්තා soft edit එක ගත්තා ඊට පස්සේ with trash එක ගත්තා. ඒ කියන්නේ ඔක්කොම ටික නිකන් recycle bin එක වගේ හදන්න පුළුවන් only trash එකෙන්. වැරදුනා only trash එකෙන්. හරිද? ඊට පස්සේ කොහොමද මේකක් අපි delete කරලා දාන්නේ? තියෙනවා මේ delete නෙමෙයි. ඒක මම මෙතනම කරලා පෙන්නන්නම්. ඉතින් ආයේ මේ ඕනේ නැහැනේ. post delete කියලා. දැම්ම එක delete කරලා දාන්නද? මේක. මෙන්න car wash කියන එක. මේක දැන් delete කරලා තියෙන එක. බලන්න මෙතන මට delete කරන්න පුළුවන් වේද කියලා. අන්න මම කරා. අන්න බැරිලු. මොකක්ද ඒ නේද ඒක? මේක නල්ලු. හේතුව දැන් අපි delete function එකට තමයි යවලා දෙන්නේ. හැබැයි මෙතන මේ නිකම් find එකනේ දාලා තියෙන්නේ. නේද? නිකම් find එකක් දැම්මට ගන්නෙ නෑ ඒක. එයා ඒක delete කියලාමයි සලකන්නේ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් ඕක අපි මම නිකන් with trash එක ගන්නවා නේ මේක නැති. දැන් එහෙම නැති එකක් ගත්තා මේ new tasks කියන එක ගත්තා new tasks එක මේ එහෙම ප්‍රශ්නයක් නෑ new tasks එක ගත්තොත් එහෙම සම්පූර්ණ delete වෙනවා. දැන් මේක ගත්තොත් එහෙම new tasks එක දැක්ක ඒක සම්පූර්ණයෙන්ම delete වෙලා. දැන් මේ delete වෙච්ච එක delete කරන්න කිව්වොත් එන්නේ නැහැ. ඇයි? මේකට මොකද කරන්නේ? එහෙම අපිට force delete දාලා delete වෙච්ච ඒවා delete කරනවා නම් අපිට සිද්ධ වෙනවා මෙන්න මේ විදිහට ගන්න. හරි. අන්න දැන් ඒක delete වුණා. හරිද? හරි. දැන් ඔයගොල්ලන්ට මම කියා දුන්නා soft edit එක දාන්න හැටි කියා දුන්නා අයින් කරන්න හැටි ඊට පස්සේ with trash ඒ කියන්නේ ඔක්කොම data with trash එක ගන්න හැටි කියා දුන්නා ඊට පස්සේ delete වෙච්ච ඒවා විතරක් only trash එක ගන්න හැටි කියා දුන්නා ඊට පස්සේ post delete එකෙන් එක delete කරන්න හැටි කියා දුන්නා තව එකක් අමතකුණා කියා දුන්න මොකද්ද restore එක normal මේව කරලා දාන්න ඕනේ මේ මම මේ delete එකට මේ දේ කරන්නම්කෝ delete එක හරිද මේ
delete කරපු එක දැන් මේක ගත්තොත් එහෙනම් මෙන්න මේ buy milk කියන එක delete කරලානේ තියෙන්නේ නේද? මේක ඇත්ත කතාව delete කරලා තියෙන්නේ. delete වෙච්ච එකක්. ඒ කියන්නේ අපි මෙතෙන්ට with trash එක තියෙන හින්දානේ වරන් තියෙන්නේ නේද? කොහොමද මේක අපි ආපස්සට ගන්න restore කරන්නේ? මෙන්න මෙහෙම. දැන් අපි ගත්ත මේ තියෙන විදිය buy milk. buy milk ආයි මම මේ delete function එකටමයි දැම්මේ. ඔන්නක දානවා. දැන් අපි පොඩ්ඩක් ගිහින් බලමු. දැක්කද? deleted that එකකින් අර value එක අයින් වෙලා ගිහිල්ලා. ඒ කියන්නේ ඒක restore වෙලා. හරිද? හරි. ඔන්න දැන් නම් ඔක්කොම ටික වගේ කියා දීලා ඉවරයි බලමු. ඔක්කොම ටික හරි නේද? ටික හරි trash only trash ඔව් සාමාන්‍ය ඔක්කොම වගේ කියා දුන්නා. ඒකට එන ටික ඔක්කොම වගේ කියා දුන්නා. අනිත් ටිකනේ අනිත් ටික හරි. හරි. ඒකේ දැන් ඔන්න ඔයගොල්ලන්ට මේ අපේ මොකක් soft delete එකේ ඔක්කොම වගේ කියා දීලා තියෙනවා. ඒකත් දැන් ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් වලට ඕන තැන් වලට යූස් කරගන්න පුළුවන්. සාමාන්‍ය මේක ලේසියෙන් අපිට යූස් කරන්න පුළුවන් users-ලා ඩිඇක්ටිවේට් කරන්න එහෙම. ආයි කෙලින්ම ආයි soft delete එක දැම්මොත් එහෙම ආයි ඒ කියන්නේ එයා delete ඇත්තටම delete වෙලා නැහැ. උනා deleted කෙනෙක් විදියට. එතකොට එයාට log වෙන්නේ මොකක්ද දෙයක් කරගන්න බෑ ඒ වගේ. අපිට ඒ වගේ තැන් වලට ලේසියෙන් යූස් කරන්න පුළුවන් ඔය වගේ දේවල්. ඒ කියන්නේ නිකන් ස්ටේටස් මැනේජ් කරනකොටත් වඩා ලේසියි. ඒක අර අපි පාවිච්චි කරන විදිය අනුව ඉතින්. ඔයාලා කමර්ෂල් ප්‍රොජෙක්ට්ස් හදනවා නම් ඒවටත් යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩක් යූස් කරන්න පුළුවන්. මොකද අර දැන් සමහර වගේ deleted list එකක් ඔයාලට කියන්නේ ඔයාලට දැන් මෙතන delete වෙන ටික ඔයාලට වෙනම ඕන deleted list එකක් වෙනම පෙන්වන්න පුළුවන් ඒ delete කරපු ටික. ඒ කියන්නේ restore වෙනකොට ඒ කියන්නේ මේ වගේ status එහෙම ඔයාලට ලොකුවට මෙතනින් handle කරන්න පුළුවන් මේ විදිහෙන් මම හිතන්නේ ගොඩක් යූස්ෆුල් වෙන. ඒ කියන්නේ ගොඩක් යූස්ෆුල් වෙන. ඒ කියන්නේ පොඩි lesson එකක් වුණාට මේක සෑහෙන යූස්ෆුල් වෙන lesson එකක් ඔයාලට. ඒකින්ද අනිවාර්යෙන්ම මේ සමීරයා මෙතන කියලා දුන්න ඔක්කොම ටික ටෙක්ස්ට් කරලා බලන්න. මම හිතන්නේ ওই ටික තමයි අද කියලා දෙන්න තියෙන්නේ සමීරයි. ඔව්. right okay හරි. එහෙනම් වීඩියෝ එක බැලුවට හැමෝටම thank you. අපිත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින් මෙන්නම්. අනිවාර්යෙන්ම කට්ටිය මේ වීඩියෝ එකටත් like කරන්න, comment කරන්න, share කරන්න. කෝඩින් ගැන දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් එයාලට පේන මේක share කරන්න. ඒ කියන්නේ දන්න කට්ටිය ඉන්නවා නම් එයාලටත් මේක share කරන්න. දන්නේ නැති කට්ටිය ඉන්නවා නම් එයාලටත් දෙන්න. ඒ කියන්නේ කෝඩින් වලට කැමති කට්ටිය. Laravel වල මුල ඉඳන් අපි කියලා දෙනවා Laravel කරන හැටි එයාලට. ඒ කියන්නේ කෝඩින් කියන්නේ PHP සාමාන්‍ය දැනුමක් තියෙනවා නම් අනිවාර්යෙන් Laravel වලට එයාලට යොමු වෙන්න පුළුවන්. අපි කියන වීඩියෝස් ටික බලලා ඒ ටික කරොත් ඒ ටික කරලා දිගට වෙන්න කියලා ඔයාලට කියනවා. ඔය ටික තමයි අපිට කියන්න තියෙන්නේ. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා අපි ගිහින් එන්න.